Hi friends, welcome to our channel Prasath Productions. සුබ දවසක් ඔයගොල්ලන් හැමෝටම පිළිගන්නවා හැමෝම ආදරෙන් ප්‍රසා ප්‍රොඩක්ෂන් channel එකට. පුරුදු විදියටම තරිදු ඇවිල්ලා ඉන්නවා. හැබැයි තරිදු ඇවිල්ලා ඉන්නේ කොක්ටේල් එකක් හදන්න නෙමෙයි. තරිදු ඇවිල්ලා ඉන්නේ උයන්න. ඔයගොල්ලන් නොදන්න දෙයක් තමයි තරිදුට කොක්ටේල් හදන්න පුළුවන් වගේම හොඳට උයන්නත් පුළුවන්. ඉතින් තරිදු කියන්න අලුත් අවුරුද්ද මොනවද අපි ඉස්සෙල්ලාම හදලා දෙන්න හදන්නේ? අද මම හදන්න යන්නේ Nasi Goreng Kampung එකක්. Indonesian කෑම එකක් මේක. අපි බලමු මේ කොහොමද හදාගන්නේ කියලා. ඔව් එහෙනම් ඉතින් අපි තරිදුට බාර දෙමු Nasi Goreng Kampung එක හදන්න. මේකට අපිට ඕන වෙනවා ආල්මැස්සු, රතු ලුණු, සුදු ලුණු, අමු මිරිස් පාට දෙකකින්, සුප් කැටය, කංකුම්, බත්. මුලින්ම අපි ආල්මැස්සු ටික බැදගමු. ඊළඟට අපි රතු ලුණු, සුදු ලුණු, අමු මිරිස් මේ විදිහට තලා ගන්නවා හොඳට පොඩි වෙනකම්. තලාගත්ත සුදු ලුණු, රතු ලුණු, අමු මිරිස් මේ පෑන් එකේ මේ විදිහට පොඩක් තෙල් දාගමු. ඊළඟට අපි ලුණු තේ ටික ගාලා මේකට එකතු කරගන්නවා. සුප් කැටේ මම මේකට මේ විදිහට එකතු කරනවා. දැන් මේක හොඳට ටෙම්පරේචර් වෙලා ඉවරයි. අපි ළඟට කංකුම් මේක ඉතින් දාගමු. අපි දැන් මේකට ආල්මැස්සු ටික එකතු කරගමු. දැන් මේකට බත් ටික එකතු කරගමු. දැන් මේක මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. ඔය ඉතින් තරිදු කෑම එක හදලා ඉවරයි. ඉස්සෙල්ලාම වෙනසකටත් එක්ක අපි එළියේ හැදුවේ. එනකොට එළියේ කන්ද බෑ සද්දබද්ද වැඩි. ඉතින් අපි ස්ටුඩියෝ එකට වලට ආවා මේක රස බලන්න. ඉතින් තරිදු එහෙනම් දාලා දෙන්න වගේ Nasi Goreng Kampung එක මට කන්න. සුවඳ නම් ආවේ එළියේ.
කියන්න ඔයගොල්ලන්ට කොහොමද මේකේ රස කියලා. තරුදු තවත් දෙයක් ඕක එක පෝෂන් එකකට වඩා වැඩි නේ. ඔව් මම එක පෝෂන් දෙකක් ඇදුවා. ඔව්. ඕගොල්ලන්ට කැමති ප්‍රමාණයක් කරා ගන්න පුළුවන්. ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ලේසියෙන්ම හදාගන්න පුළුවන් නේද? පොඩි පොඩි දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේක හදාගන්න පුළුවන්. දැන් වෙනවා ඉතින් අලුත් අවුරුද්දට කට්ටියම ගෙදර ආවම සාමාන්‍ය විදිහට කන්න බොන්න දෙන්නේ නැතුව මේ වගේ පොඩි වෙනසක් එක්ක දැන් ඒගොල්ලන්ට කන්න බලන්න ඊට පස්සේ මොනවද කියන්නේ කියලා. ඒත් මම කියන්නේ මොකද්ද මේ රස කියලා මේකේ. මේ ගොඩක් ලස්සන කරගමු. ඔව්. මේක නේද මගේ හැන්ද? ඉතින් මේ තමයි තරුදු හදාගත්ත Nasi Goreng Kampung එක. එහෙනම් ඉතින් මම මේක ටේස්ට් කරන්න යන්නේ. ආදී කොක්ටේල් හදනවා වගේම තමයි කෑම එකක්. නියමනම තියෙනවා. හරිද? රසම රසයි මේ මේක විහාරේ කන්නවල පොඩ්ඩයි. ලේසියෙන්ම හදාගන්න පුළුවන් කෑමක්. ඉතින් වෙනසකට තියෙන්නේ මේ හැමදාම වගේ මේව හදන්න බෑනේ. ඒකින්ද විශේෂ දවසකට ඔයගොල්ලන්ට ගෙදරට එන අමුත්තන්ට එහෙම මේක හදලා දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේක try කරන්න. තව පාරක් අපි නම කිව්වොත් මේකේ Nasi Goreng Kampung. Nasi Goreng Kampung. ඉතින් අපි අපේ වැඩසටහන අවසන් කරන්න යන්නේ. ආයෙත් ඔයගොල්ලන්ම දැන් කියන්නේ මොනවද ඉස්සරහට අපි කරන්න කියලා. ඔයගොල්ලෝ අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. අනිවාර්යෙන් අපිව subscribe කරන්න. අලුත් දේවල් ගොඩක් තියෙනවා ඔයගොල්ලෝ වෙනුවෙන් අරන් ආවිල්ලා කිව්වා වගේම. තව දෙයක් කියන්න ඕනේ. අපේ පරණ වීඩියෝස් ඔයගොල්ලෝ බලලා නැත්නම් පහළ තියෙන description එකේ දාලා ඔක්කොම links ටික අනිවාර්යෙන් ඒවා බලන්න. බලලා comment එකක් දෙන්න. ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙනකම් සියලු දෙනාටම ජය වේවා.